මේ වැඩක් කරගෙන යනකොට පතන්දරේ තමයි මොකද්ද? මුලින්ම මේක තේරුම් ගන්න පාඩම් කරන උන් දැනගන්න ඕනේ පාඩම් කරන එක අමතක වෙනවා කියලා. හරිද? ඒ කියන්නේ දැන් ඔයා වැඩ කරනකොට අමතක වෙනවා. මම වුණත් එහෙම මට දෙයනේ ඉතින් මම මේ සබ්නෙටින් උගන්නපු එක මට අමතක වෙනවා. ඊළඟ අවුරුද්දේම උගන්නද්දි මට සබ්නෙටින් මතක නැහැ. මං ඊට පස්සේ ආයෙ චුට්ටක් පොතක් කනම්මනම් බලලා තමයි ෂේප් එකේ ආයෙ මෙහෙම සීන් යන්නේ මේ ටිකනේ ළමයින්ට කියන්න තියෙන ටක් ගාලා පොයින්ට් ෆෝම් එකෙන් මතක් කරන් උගන්නන්න. Python මට ඊළඟ අවුරුද්ද ගන්නද ආයෙ මතක නැහැ. මං ෂේප් එකේ බලනවා පොඩ්ඩක් මෙහෙම පෙරලා ටියුට් ටික උගන්න පටන් ගත්තාම ටක් ගාලා එනවා. හරිද? එහෙමයි. මේ මතකයේම මෙකැනිසම් එකක් තමයි අමතක කරවීම කියන්නේ. හරිද? එතකොට මේ තමයි කියනවා මටත් ඒ ප්‍රශ්නේ වෙලා මං ස්ට්‍රෙස් වලට බෙහෙත් ගත්තලු. දැන් නිදහසේ වැඩ කරගෙන යනවලු. හොඳයි ඒකත් හරිද රයිට් මෙඩිකල් ඇඩ්වයිස් එකක් සීක් කරන එක හොඳයි නරක නෑ. හරිද? ඒක පුළුවන් නම් නේද? එතකොට ඒක ස්ට්‍රෙස් අඩු වෙලා හෝමෝන්ස් වලින් ඔය හැමදේම වෙන්නේ. හරිද? මේ සෙක්‍රීට් කරන දේවල් වලින් ඔළුවේ හරිද? මිනිස්සෙක්ගේ හිත හදාගත්තා මම ඇවිල්ලා දැඩිව හිත හදාගත්ත මිනිස්සෙක්. ඕන එකක් අනේ ඕනේ ලබ්බා කියලා වෙලා මං ඉන්නේ. හරිද? මට එහෙම වෙන්නේ. එහෙම නෑ නිකන්. හරිද? මාව ට්‍රිගර් කරන්න පුළුවන් දේවල් අඩුයි. පොඩ නිමෙනවා මිනිස්සු ලොකු වෙනකොට. හරි. ඔයාට දැන් හිතන්නකෝ ඒ ඕන එකක් කියලා ඉන්න එක හොඳ නෑ. ඒ ලෙවල් කොහොමද කොට දාගන්න එපයි. හොඳ සල්ටක් ගන්න එපයි. පළවෙනි කාරණේ විදිහට ඇක්සෙප්ට් කරන්න අමතක වෙනවා කියලා. දැන් ඔයා හිතනවා මෙහෙම ඊයේ දවල්ට මොනවද කියවේ මතකද නෑනේ. අනවශ්‍ය දේවල් තියෙනවා අපිට සමහර මතක තියාගත යුතු නැති. ඔයාලට මතකද මං ගීසටි පන්තිර මොන ඇඳුමද දැන් ආවේ කියලා නැත්නම් ගීසටි වීඩියෝ එකේ මොකද මට මතකයි. හරි. තමයි මිනිසුන්ගේ මතකයේම කොටසක් තමයි අමතක වීම කියන එක. හරිද? ඒක හදලා තියෙන්නේ ළමයි අර මිනිස්සු පිස්සු නොවෙන්න. මෙහෙම හිතන්න ඔයා නිකන් මං ඔයාලට මරු කතාවක් කියන්නේ. ඔන්න අම්මා ඔයාලට බයිනවා අද. හිතන්නකෝ ඈ. අම්මා ඔයාලට බයිනවා. අම්මා ඔයාලට බයිනවා බැනලා ඉවරලා ඔයාලට අම්මා බයිනකොට යම්කිසි ස්ට්‍රෙස් එකක් එනවනේ මෙහෙම බැන්නා මට මෙහෙම බැන්නා ඔයා නිකන් අම්මා වුණත් අපිට පොඩ්ඩක් නිකන් නේ අය ආපස්සට බයින්නේ නැහැ. නමුත් බයිනකොට රිදෙනවනේ නේ. අන්න එතකොට ඒ ඔළුවේ යම් සිටුේෂන් එකක් නිර්මාණය වෙනවා රයිට් මෙයා මට බැන්නා. දැන් ওই සිටුේෂන් එකේ ඉන්ටෙන්සිටි එක ඒකේ තියෙන යම් කිසි වැදගත්කමක් තියෙන නම් අපිට ඒ වැදගත්කම ළමයි කාලයත් එක්ක චුට්ට නැතුව යන්න ඕන. හරිද? අමතක වෙන්න. හරිද? ඔයා හිතන්නකො ඊළඟ දවසේ තව සතියක් යනකොට අම්මා කියනවා පුතේ හොඳයි මේ මෙහෙම වැඩක් ඔය කරලා තියෙනවා. මට මෙන්න මෙහෙම තව එක්කෙනෙක් ඇවිල්ලා කිව්වා මට හරි සතුටුයි අපේ පුතා මෙහෙම කරලා කියලා. දැන් ඔයාට වෙනම ෆීලිං එකක් එනවනේ. අම්මා මට හොඳයි කිව්වා. අලුත් ෆීලිං එකක්. හරිද? ඒ අලුත් ෆීලිං එක ඇවිල්ලත් ඔයාට ඒකත් චුට්ට නැතුව යන්න ඕන. ඔයා හිතන්නකො අර එදා බැන්න ෆීලිං එකයි අද හොඳ කිව්ව ෆීලිං එකයි එක හා සමාන ඉන්ටෙන්සිටි එකකින් ඔයාට මතකයි කියලා වෙරලා. මොකද වෙන්නේ කියන්නකො දැන්. එතකොට ළමයි ওই જાතිය සිදුවීම් නැවත සිද්ධ වෙනකොට ඔයා පිස්සෙක් වෙනවා. ඒ කියන්නේ ඔයාට හිතා ගන්න බැරුව යනවා අම්මා බැන්න එකද දැන් ඇත්ත ඒක නැත්තම් හොඳ කිව්ව එකද? අම්මා මට කැමතිද නැද්ද? සමිත සර් ඊයේ ඇඳන් ආපු පාටද කළු පාට නැත්තම් අද ඇඳපු එකද? මං කියන එක තේරෙන කට්ටිය අසන්න බලන්න. අන්නේම මිනිස්සු යථා තත්ත්වයේ ඒ කියන්නේ වර්තමානයේ පවත්වා ගැනීම සඳහා ඔළුවේ තියෙන මෙකැනිසම් එකක් තමයි අතීතයේ දත්ත පොඩ තේරුමක් නැති කරලා අමතක කරලා දාන එක. හරිද? එතකොට ඒ විදිහට අමතක වෙන ඔළුවක් තියෙන අපි මොන හරි දෙයක් මතක තියාගන්න try කරනවා කියන එක අර නිකන් පාත්‍රයේ අර උඩුගම් බලා යන්න කියලා වෙරලා ප්‍රාර්ථනා කරා වගේ එකක් තමයි. හරිද? පංග ගලනකොට පල්ලෙහාටනේ පාත්‍රය යන්න ඕනේ. හරිද? ඒ වගේ එකක් තමයි අමතක වෙන මතකයක් සහිත මිනිස්සු විදිහට අපි දේවල් මතක තියාගන්නේ. ඔයාට අමතක වෙනවා නම් උගන්න දේවල් කරන දේවල් අමතක වෙනවා නම් සතුටු වෙන්න ඒ ඔයා හරි පාරේ යන්නේ. හරිද? ඔයාට අමතකයි කියලා මතක අප්පට මේක මම මතක නැහැ නේද මතක වෙන්නේ ඇයි? එතකොට ඔයා කලින් මතක තියාගන්න try කරපු හින්දානේ. හිතන්නකො දන්නේ නැති පාඩමක් තියෙනවා කියලා you don't know anything. A level paper එකේ ප්‍රශ්නයක් ගත්තාම තේරෙන්නේ නැහැ මෙලොව අන්න දැන් අවුලක් තියෙනවා. ඇයි? ඔයා ඒක අඩුම තරමේ try කරලවත් නැහැ. හිතන්නකො logic gates පාඩමේ බූලිය විජගන්තේ නීති ටික ඒ කාලේ හොන්දට ගණන් හැදුවා සුපිරි. පස්සේ අමතක වෙනවා. කමක් නැහැ. ඔයා හදලා නැමතකුනේ ආයෙ පාරක් වා ටක් ගාලා টොප් අප් එකක් දාලා පොඩ්ඩක් වීඩියෝ එකක් දෙකක් බලලා ගානක් දෙකක් හදලා වැඩි නැවත මතක් කරගන්න. හරිද? හැබැයි ඔයා හිතන්නකො බූලිය විජගන්තේ නීති දන්නේ නැහැ. අන්න අවුලක්. ස්ට්‍රෙස් වෙන්න ඕනේ අමතක වෙන එකට නෙමෙයි මුලින්ම ස්ට්‍රෙස් වෙන්න ඕනේ දන්නේ නැති එකට. තේරෙන කට්ටිය අසන්න බලන්න ඔක්කොටම අධ්‍යාපනය කියන්නේ ළමයි අපි ඇවිදගෙන යන ගමනක්. education is a journey. මම තාම ඉගෙන ගන්නවා. ඉන්දියාවේ මිනිස්සුන් වීඩියෝස් බලනවා.
පොත්පත් බලනවා. හරිද? chat GPT එකෙන් දාලා අහනවා. ටියුට් හදනවා. තාම මම මේ ඔයාලට උගන්වන process එක තුල මම තාම ඉගෙන ගන්නවා. හරිද? මම දන්නේ නැති දේවල් හෙන කොටයි. හරිද? මගේ එහෙන ලොකු සීන් නැහැ. ඒ ලෙවල් වල ඕන එකක් ඔයා මගෙන් අහන්න මම ඕන. එහෙම නෑ. අපි දන්න දේවල් හෙන ගොඩක් තියෙනවා. විශේෂ. හරිද? ඒ දන්නේ නැති බව ඇක්සෙප්ට් කළා මම ඒව නැවත නැවත හොයා ගන්නවා. මතක් කර ගන්නවා. හොඳට මතක් කර. හරි ඔන්න ඕක පළවෙනි කාරණා. දෙවෙනි එක තමයි අර දැන් මතක නැති වෙච්ච ඒවා ටික පැත්තකින් තියලා දන්නේ නැති ඒවා ටික හොයාගෙන ඒ වගේ තියෙන වැදගත්කම අඳුරගෙන හිතන්නකෝ දැන් මම අර මගේ විෂය නිර්දේශය කියනවා මේ පාඩම් ටික බලන්න මේ මේවට ලකුණු මෙච්චරක් එනවා you can do it. ඒ වගේ ඔයාගේ අනිත් සබ්ජෙක්ට්ස් දෙක කරන කෙනාගෙන අහන්න මොනවද වැඩිපුර මම ෆෝකස් කරලා බලන්න ඕනේ කෑට. අන්න ඒ කෑට වැඩිපුර ෆෝකස් කරලා බලන්න. අමතක වෙච්ච දේවල් නැවත මතක් කරගන්න. පාස් පේපර්ස් ටික ලියන්න. ඩෙලිවර්ලා කන්සර්න් කරගන්න මේ මොකද කොන්ෆිඩන්ස් එකක් හදාගන්න රයිට් මේ අවුරුද්දේ මම ඉගෙන ගත්ත දේවල් වලින් ගිය අවුරුද්දේ පේපරේ ලියන්න පුළුවන් නම් ඒ වගේම එකක් තමයි මටත් වෙන්න ඉතින් ඒකත් ලියුවේ හැකි කියලා එකක්. හරිද? ප්‍රැක්ටිස් කරන්න පුළුවන් නම් දැන් සමහරවිට මම ඇවිල්ලා ප්‍රැක්ටිස් කරන මිනිස්සු නෙමෙයි. මම තමයි එකපාරක් මොකක් කරේ කිව්වා ඒකෙන් ගාණක් හැදුවා මට පුළුවන් වගේ නම් මම ආයෙ බලන්නේ නැහැ ඒක දිහා. හරිද? ලොකු සීන් එකකින් ඉන්නවා අන්තිමට මට විභාගයට යන මොකුත් මතක නැහැ කියලා වෙනවා. සාමාන්‍යයෙන් මට වෙන විදිහ. හරිද? දැන් ඒක මට ලොකු ප්‍රශ්නයක් නෙමෙයි හේතුව මම විභාගයට යන්නේ නැහැ දැන් ජීවිතය ආයේ. හරිද? ඔයාට ඒක ප්‍රශ්නයක් නෙවෙයි නිසා ඔයා දැන් මම හදන්නේ පන්ති එක ගානයි නම් ඔයා මොනව කරන්නද? ඔයා ඒක ප්‍රැක්ටිස් කරලා සමානලාට පර්ෆෙක්ට් කරගන්න. සමහර මිනිස්සු ඉන්නවා මම කියන තව කාරණයක් මොකද හැමදාම කියන්නේ. අර මේ වහා වැටහීමේ නුවණ වහා වැටහෙන නුවණ කියලා එකක් තියෙනවා. අන්න ඒක හිනයක් කියලා මම කියලා තියෙනවද ඔයාලට? මට තිබ්බා. අපේ ඔය මලින්ද ගලප්පද්ද කියලා සර් කෙනෙක් හිටියා. මමයි දන්නවා. කවුද ගැනද කියන්නේ කි. භෞතික විද්‍යාව කරේ මට මම යා නිසා තමයි ඉන්ස්පයර් වුණේ ක්ලාස් කරන්න ඕනේ කියලා. මේ ඉතින් මලින්ද සර්ගේ පන්තියේ අහන්නකෝ මේ මලින්ද සර් ගණන් දෙනකොට සාමාන්‍යයෙන් සුපිරි ගණන් දෙන්නේ ආයේ මොකුත් නැහැ. ඇඬෙනවා හරිද රයි? එහෙම ගණන් හදලා අදන්න දීලා කියනවා මේක හදන්න 1000ක් දෙනවා. අහන්නකො මලින්ද සර්ගෙන් ඉතිහාසයේ 1000වල් ගත්තේ උන් කී දෙනාද ඉන්නේ කීයෙන් කී දෙනාද කියලා මම අරන් තියෙනවා. හරි? මගේ ගුරුවරුන්ගෙන් මේක හදන්න මෙච්චරක් දෙනවා කියපුවම මම අරන් තිනවා. මට තියෙනවා වහා වැටෙන්න ඕන ශ්‍රණිකව තේරෙනවා. පන්ති අනිත් උන් හොල්මන් කට අරගෙන බලන් ඉතින් මට තේරෙනවා මේක හදන්න මෙහෙමයි කියලා. මම එහෙම කරලා තියෙනවා. හැබැයි ඕකෙන් වෙන වැඩේ ගන්නවද? පන්තියේ මම හිතේ ලොකු සීන් එකේ ඉඳලා ආද්ද මට දුන්න මොකුත් නෑ 1000කුත් ගත්තා සර්ට මේ මාසේ පන්ති ගාස්තු ගෙවේ 1000යි 2000ක් ආපු හම්බුනා කියලා ගැම්මෙන් ඉන්නවා. හරිද? ඉඳලා විභාගෙ ලඟ වෙනකොට මට මෙලෝ සංසාරයක් මතකත් නෑ මට ගාන හදන්නත් බෑ මොකුත් බෑ. අනිත් ඒවා ටික ප්‍රැක්ටිස් කරලා බැරියු ගණන් හදලා ටියුට් ඉවර කරලා උන් මෙන්න විභාගෙ ලියන 100යි උන්ට මට 25යි. හරි? ඔන්න ඔයා ඔය ගොඩේ නම් ඉන්නේ ප්‍රැක්ටිස් කරන එකට ෂුට්ටක් නිහතමානීව පොඩ ඇලවෙන්න මේ පැත්ත. හරිද? right. ඉතින් මේ කාලය කළමනා කර ගැනීම කර ගැනීම හරි වැදගත්. මම දැන් ඉස්සෙල්ලා පෙන්නුවා නේද? දවසට පැය 6 ගානේ උගන්වන්න වෙලා අවුරුදු 1කමාරක වැඩ කරන්න පුළුවන් කියලා. හරිද? මාස 6ක් තුළ අවුරුදු 1කමාරක වැඩ කරයි. එතකොට ඔයා හිතන්නකෝ අවුරුදු 1කමාරක් ඕනේ නැහැ මිනිස්සුන්ට වැඩ කරනවා නම්. දැන් ඔයාට හිතන්නකෝ තව මාස 6න් තියෙන්නේ. පහුගිය ඉස්කෝලේ ගිහිල්ලා උදේ ගිහිල්ලා හවස ඇවිල්ලා ක්ලාස් ගිහිල්ලා ඔක්කොම කරලා කාලේ නාස්ති කරලා ෆිල්ම් බලලා ටීවී සීරීස් බලලා ඔක්කොම කරලා ඒ ගත කරපු කාලෙම ඔයාට නැවත ගන්න පුළුවන් ආපහු පාරක්. තව ඉස්සරහට මොකක් කරලාද? අනවශ්‍ය දේවල් නවත්තා. හරිද? ෆෝන් එකේ නොටිෆිකේෂන්ස් ඕෆ් කරන්න මං කියන්නේ. හරිද? ඇප් අනම්මනම් තියෙනවා නම් අනවශ්‍යව අයින් කරලා දාන්න. අනවශ්‍ය මිනිස්සු අයින් කරලා දාන්න ජීවිතෙන් නෙගටිව් මිනිස්සු අද බෑ නේද මචං අද මෙහෙම නේද අරකේ. පොසිටිව් මිනිස්සු තියාගන්න මගේ. හරි. ඊට පස්සේ මේ නේද සමාජ සම්බන්ධතා පවත්වන්න වැය කරන වෙලාව අඩු කරන්න පුළුවන් තරම් සෝෂල් මීඩියා වලට යන්න එපා වැඩි ඩිස්ට්‍රැක්ට් වෙනවා. නොටිෆිකේෂන් ඔෆ් කරන්න කිව්වේ ඒකයි. ඒතකොට ඔයාට Facebook යන්න ඕනම ඔයා යන්නේ. යාළුවෙක් කමෙන්ට් කරපුවම ඔයා යන්නේ. හැමතිස්සෙම අවේලබල් වෙන්න එපා මිනිස්සුන්ට. හරිද? ඒතකොට ඔයාට ඔයාගේ ජීවිතේ කාලය ඉතුරු වෙනවා. හරිද? ඔයාට ඔයාගේ ජීවිතේ කාලය ඉතුරු වෙනවා. අනිත් මිනිස්සු වෙනුවෙන් හැමතිස්සෙම කාලය කැප කරන්න එපා. කවුරු වුණත්. හරිද? ගර්ල්ෆ්‍රෙන්ඩ් ඉන්න බොයිෆ්‍රෙන්ඩ් ඉන්නවා කියන මේ දවස්වල. ඒ යකා එක්කවත් මේ මොකද කරන්නේ කෑවද නෑවද මෙහෙමද කියලා වෙරලා රැයල වෙනකන් පාන්දර 2-3 වෙනකන් කතා කරලා උදේ නිකන් නිදිමත ඉස්කෝලේ යන්න එපා. ඒ වෙනුවට දෙන්න කතා කරලා තියෙන එකන් මේ විභාගයක් ළඟයි. රැය 10ට 11ට නිදාගමු. නිදාන හෙට උදේ 6ට 4ට හැරිලා වෙලා පාඩම් කරමු. හරි? දෙන්න මොකද යන්නේ? පැහැදිලි කරලා දෙන්න. ඉන්න කෙල්ලෝ ඉඳී ඉන්න කොල්ලෝ ඉඳී. පරිවුන් ඇයි යන්නේ? ප්‍රශ්නයක් නැහැ. හරි. එතකොට මේ කාලය ඉතුරු කරගන්න. අනවශ්‍ය පන්ති වලට යනවා නම් නවත්තන්න. අනවශ්‍ය වැඩ කරනවා නම් නවත්තන්න. ඔයාට ඒකෙන් අර ටයිම් ටේබල් එකක් ගහගන්න පුළුවන්. සතියේ මෙන්න මේ වෙලාවල් වලට මම කරන්නේ මෙන්න එහෙම නෙමෙයි. සතියේ මෙන්න මේ වෙලාවල් මට නිතරම ඉතුරු තියෙනවා කියලා. දවසකට වැඩ කරනවා කියලා තීරණය කරන්න මෙන්න මෙච්චර වෙලාවක්. හරිද? ඒ වෙලාව හැමදාම අනිවාර්යෙන් වැඩ කරන්න. මම මේ මාසේ ඉඳන් පටන් ගත්ත මරු වැඩ. ඉතුරු කරලා තමයි මම වියදම් කරන්නේ. හරිද? වෙනදට මම වියදම් කළා මාසෙන් තිබෙට දානවා FD ටික. නැත්නම් දානවා මොකක් හරි බිස්නස් එකක. මේ පාර දැන් එන සල්ලි දානවා බිස්නස් වලට අන්තිමට හොම්බේ යන්නේ මාසෙ මම දන්නවා කරන්න යන්න. හරිද? උට වෙනස් කරලා බලුව ස්ට්‍රැටජි එකවත් එහෙම කරන්න. ඔයාලට තියෙන වෙලාව ඔයා පාඩම් කරන්න යොදවන්න. හරි? පුළුවන් තරම්. හරි? වැඩ කරන්න යොදවන්න. තියෙන වෙලාව.
හරිද? වෙලාවක් ඉතුරුනොත් පාඩම් කරන්න යන්න එපා. තියෙන හැම වෙලාවෙම පාඩම් කරන්න එපා. ફોකස් කරලා ඉන්න හැමතිස්සෙම. හරිද? මේ ඉතින් ඔහොම